Welcome to our YouTube channel. මේ වීඩියෝ එකේ අපි අල් අයින් වල දවස් දෙකෙන් ලස්සන තැන් හයකට යනවා. මුලින්ම අල් අයින් සූ. මේකේ අපේ ටික්ටොක් ෂෝට් එකකට ගත්ත වීඩියෝ ක්ලිප්ස් තමයි ගොඩක්ම තියෙන්නේ. ඉතින් වීඩියෝස් මදි නිසා මං ෆොටෝස් ඇඩ් කළා. අපි දෙවෙනියට ගියේ ෂේක් සෙයිද් ලර්නින් සෙන්ටර්. ඒකේ හිස්ට්‍රි එක වගේම ෆියුචර් රිලේටඩ් දේවලුත් තියෙනවා. අපේ තර්ඩ් ලොකේෂන් එක ග්‍රීන් මුබස්සරා පාක්. ඒකට ගියේ අපේ ලන්ච් එක ගන්න. කට්ටියම ඉන්න ග්‍රුප් ෆොටෝ එකකුත් අරගෙන ජබල් හෆීත් ගියා. ඒ අපේ ෆෝත් ලොකේෂන් එක. එතන අහස, ඒ විව් එක හරිම ලස්සනයි. හවස් වුණා, රෑ වුණා. දැන් අපි රෑට නවතින තැනටයි යන්න හදන්නේ. මේ අපේ ෆිෆ්ත් ලොකේෂන්. ඩිනර් අරගෙන නිදාගෙන උදේම ඇහැරලා කෑම හදලා කෑම කාලා ලන්ච් එක ගන්න යන්න පිටත් වුණා. මේක තමයි ලාස්ට් ස්ටොප් එක. ලන්ච් අරගෙන ෆොටෝස් අරගෙන ඉතින් අපි ගෙදර ආවා. බයි බයි, ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු..